බන්ටි පුතේ කිරි එක බිව්වද? ඔව්. රෝෂිනී රෝෂිනී මොකද අනේ කෑ කවුද මේ මගේ කාමරේ එලාම් කෝල් තුන තුන තියන්නේ? කවුද ඉතින් මං මිසක්. ඇයි ඒ? ඇයි කියලා අහන්නේ? ඔයාව එක එලාම් එකට නැගිට ගන්න පුළුවන් මනුස්සයද? ඒ නිසා තමයි වම් කන ගාව එකයි දකුණු කන ගාව එකයි කකුල් දෙක ගාව එකයි තිබ්බේ. හරි හරි මං ඒ තුනටම නැගිටින්නේ නැත්තම් මොකද වෙන්නේ? එහෙනම් ඉතින් මං එහෙනම් ඉතින් ආච්චි තාත්තගේ කාමරේට එලා කෑ ගහලා සින්දු කියනවා. ඔයා පණ්ඩිතය වෙන්නේ නැතුව ඉන්න. රෝෂිනී මේ ඔයාට මං ගැන කිසිම අනුකම්පාවක් නැද්ද? මම ඊයේ රෑ පාන්දර 1:15 වෙනකන් මේ ළමයාට හෝම්වර්ක් කියලා දුන්නා. නේද පුතේ? ඒ වුණාට තාත්තේ මං 12 වෙද්දි නිදාගත්තා. ඒ දන්නේ ඒක ළමයා මක් කරන්නද? ඔයාගේ ගණන් පාඩම තිත්ත වුණා කියලා. අම්මේ මං කොහොමද ඔයාගේ අම්මා වුනේ? හරි හරි මං දන්නවා ඔයා නැන්දම්ම විදිය. නැන්දම්මේ සබේ මැදට පයින් එපා කතා කරනකොට. මට වඩා කතාවක් නෑනේ ඔයත් එක්ක. ඔයා මගේ වැඩ වලට උදව් වෙන්නේ නෑනේ. ඒ නිසා මගේ වැඩ වලට හොට දාන්න එපා. හරිද? ඔන්න බලන්න මට මේ ගෙදර හදන කතා. මොකද්ද සෙනේ? අම්මට කියන්නේ බන්ටිගේ හෝම්වර්ක් උත් කරන්න කියලාද? අම්බේ අම්මට කියලා එහෙම මෙයාට හෝම්වර්ක් කියලා දෙන්න හදන්න එපා. මහා මෙයා හෝම්වර්ක් කියලා දුන්නොත් එහෙම මේ ළමයා පන්තියේ අන්තිමයා නෙමෙයි අන්තිමයා කියනුත් අන්තිමයා වෙයි. ඔයා හෝම්වර්ක් කියලා දුන්නොත් මේ ළමයා පන්තියේ අන්තිමයා වෙයි. මං.